අයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි බලන්න යන්නේ අපේ Illustrator tutorial series එකේ තවත් එක් වීඩියෝ එකක්. අපි අද මේ වීඩියෝ එකෙන් බලන්නේ blend option එක කොහොමද use කරන්නේ, කොහොමද blend option එකෙන් ලස්සන විදිහට design හදාගන්නේ, කොහොමද blend option එක හරියටම use කරන නිසා blend option එක කරන්න පුළුවන් දේවල් මොනවද කියන දේවල් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මම මේ විදිහට Illustrator software එක open කරගෙන තියෙනවා. අපි බලමු කොහොමද blend tool එක use කරන්නේ, blend option එක use කරන්න ගියා. මේකට මට ඕන වෙනවා shape tool එකට යන්න. මම shape tool එකට ගිහිල්ලා මේ විදිහට rectangle එක ellipse එකට මාරු වෙනවා. ellipse එකට ගිහිල්ලා ellipse එකෙන් මම ellipse එකක් හදා ගන්නවා මෙතන. shift එක ඔබලා ඊට පස්සේ මම මේක color fill කරනවා red වලින්. ඊළඟටම move tool එකට මාරු වෙලා alt එක press කරගෙන මේක drag කරනවා මේ විදිහට. ඒක කොපියක් ගන්න පුළුවන් මෙහෙම ඕන තැනකට. අපි shift එකත් ඒත් එක්ක මෙබුවොත් අපිට ඒ line එක දිගේ තමයි මේක යන්නේ. වෙනස් වෙන්නේ නැහැ. shift එකත් ඔබාගෙන මේ විදිහට කොපියක් ගන්න. අරගෙන ඉවර වෙලා මේ විදිහට ellipse එක තියා ගන්නවා. මම මේ ellipse එක ඒ color change කරනවා yellow වලට. ඊට පස්සේ මම මේ දෙකම select කරනවා. මට මේ විදිහට select කරන්න පුළුවන්. එහෙම නැත්නම් control A press කරලා මේ දෙකම select කරගන්නත් පුළුවන්. ඊට පස්සේ අපි යනවා මේක blend කරන්න. මේක blend කරන්නේ අපි option bar එකේ option වලට ගිහිල්ලා ඒකේ blend වලට ගිහිල්ලා මේකේ blend option කියලා තියෙනවා. මේ blend option වලට යන්නේ. ඊට පස්සේ අපි මෙතන තියෙන අපිට smooth color කියලා spacing වලට අපි මේක උඩ click කරලා මෙතනින් අපිට පුළුවන් specified step දාන්න පුළුවන්. එහෙම නැත්නම් specified distance දාන්න පුළුවන්. මම මෙතනින් specified step කියන එක තමයි දෙන්නේ. මෙතනින් වල step ගණනක් දෙන්න පුළුවන්. මෙතන දැනට step 10ක් දෙනවා. 10ක් දීලා orientation එක මේ විදිහටම තියෙනවා. තියලා මේ විදිහටම ඕකේ කරනවා. ඊට පස්සේ ආයි object වලට ගියා. blend ගියා. මේ කියන උඩ click කරලා ඔයාලට පුළුවන් මේක blend කරගන්න. blend එකේ shortcut එක තමයි alt control B. ඔයාලට පුළුවන් alt එකයි control එකයි B එකයි press කරලා මේක blend කරන්න. මේ විදිහට තමයි blend වෙන්නේ. මේ විදිහට ලස්සනට ඔයාලට colors දෙක තුන use කරලා මේක කරන්න පුළුවන්. මේක undo කරනවා. undo කරලා මේකෙම තව copy එකක් ගන්නවා මේ විදිහට. copy එකක් මෙහෙම අරගෙන මැදින් තියලා මම මේ color change කරනවා blue color එකට. ඊට පස්සේ මම මේ ඔක්කොම all select කරලා කලින් වගේම object blend option මෙතන මම step 10 තියෙනවා. මට කැමතිනම් මේක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන okay කරනවා. මේක හැම වෙලාවෙම කරන්න ඕනේ නැහැ. මේක step 10 දුන්නාට පස්සේ එතන auto save වෙනවා. මම ඊට පස්සේ okay කරලා ආයි object blend make. ඊට මේ වගේ design එකක් ගන්න පුළුවන්. එක විදිහට blend කරන්න පුළුවන්. ඊළඟට අපි බලමු specified distance කියන එක මොකක්ද වෙන්නේ කියලා. මේ ගන්න මේ විදිහට undo කරලා ඊට පස්සේ මම මේ දෙක මේ විදිහට select කරනවා. මම මේ ඔක්කොම select කරනවා. all select කරලා ඊට පස්සේ object blend option ගිහිල්ලා මෙතන specified distance කියන එක දෙනවා. මෙතන ඊට පස්සේ වැටෙන්නේ pixel වලින්. මෙතන pixel 10ක් දෙනවා distance එකට. දීලා මේ විදිහට okay කරනවා. ඊට පස්සේ all control B press කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් blend වලට ගිහිල්ලා මේ කියන එක උඩ click කරලා වට ගන්නත් පුළුවන්. ඒතර මේ වගේ එකක් තමයි ඔයගොල්ලන්ට ලැබෙන්නේ. මේක gradient එකක් වගේ තමයි වෙනන්නේ. මොකද මෙතන distance එක අඩු හින්දා මම මේ විදිහට control set press කරලා undo කරලා all select කරලා object blend option ගිහිල්ලා මෙතන pixel ගාන 100ක් කරනවා. 100ක් කරලා okay කරලා alt එකේ control එකයි press කරලා එහෙම නැත්නම් blend make නේද ගඩවස වඩ පුළුවන් distance එක වැඩි කරලා මේක blend කරන්න. මේක තමයි blend option එකෙන් සරලවම වෙන දේ. අපිට blend option එකෙන් ගොඩක් ලස්සන designs කරන්න පුළුවන්, patterns create කරන්න පුළුවන්. මම දැන් blend option එක use කරලා default design එකක් කරනවා. මේ විදිහට තුනම තියලා මේකේ size එක මම shift එකත් press කරගෙන මේ විදිහට අඩු කරනවා. මේක size එක මම shift එක ඔබාගෙන මෙතන වැඩි කරනවා. ඊට පස්සේ මම මේ ඔක්කොම all select කරලා ඊට පස්සේ object blend option ගිහිල්ලා මෙතන step කියලා දානවා. steps ගන්නවා මෙතන වැඩි කරනවා
15ක් කියලා. ඊට පස්සේ මෙතන වල කැමති ඔරියන්ටේෂන් එක වෙනස් කරන්න පුළුවන්. මම ඔරියන්ටේෂන් එක වෙනස් කරනවා මේකට දානවා. දාලා ඕකේ කරනවා. ඊට පස්සේ all control D එහෙම නැත්නම් option blend make මේ විදිහට වඩයක් ගන්න පුළුවන්. ඊට පස්සේ මට පුළුවන් මේව වෙනස් කරන්න. මම මේක ඩබල් ක්ලික් කළා. ඊට පස්සේ මට පුළුවන් මේ ඉලිප්ස් එක විතරක් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මට පුළුවන් මේක ඕන සයිස් වෙනස් කරන්න. මේ විදිහට සයිස් වෙනස් කරලා මට එක එක විදිහට මේ ඩිසයින් එක කරගන්න පුළුවන්. දැන් මම මේක මෙතන බැක් වෙලා මේ ඩිසයින් එක මේ විදිහට ඩ්‍රැග් කරගෙන පහලින් ගෙනල්ලා තියෙනවා. ඊට පස්සේ බලමු පෙන් ටූල් එකෙන් ඇඳ ලයින් එකට කොහොමද මේ අපි හදපු බ්ලෙන්ඩින් එක දාන්නේ කියලා. මම දැන් පෙන් ටූල් එකට මූව් වෙලා මම මේ විදිහට ලයින්ස් ටිකක් ඇඳ ගන්නවා පෙන් ටූල් එකෙන්. මේ විදිහට පෙන් ටූල් එක යූස් කරලා ඊට පස්සේ මම මූව් ටූල් එකට ගිහිල්ලා මේකේ ෆිල් කලර් එක නන් දීලා මම මේක අයින් කරනවා. ඊට පස්සේ මම මේ දෙකම මේ විදිහට සිලෙක්ට් කරලා object blend මෙතන තියෙනවා replace spine කියලා. මේ replace spine කියන එක දුන්නාට පස්සේ අපි මේ හදපු blend එක අපි මේ දැන් ඇඳ pen tool එකෙන් ඇඳ මේ line එකට place වෙනවා. මේ විදිහට. ඔයාලට පුළුවන් ඔයා කැමති අඳින ඕනම විදිහකට මේක place කරගන්න. ඔයාලට කැමති විදිහට මේක colors change කරගන්නත් පුළුවන්. මේක තමයි අපි pen tool එකෙන් ඇඳ දෙයකට pen tool එකෙන් ඇඳ line එකට අපි හදපු blending එක දාන්න. මෙතන ලස්සන ලස්සන තව designs ගොඩක් කරගන්න පුළුවන්. එක එක විදිහේ ලස්සන designs ඔයාලට patterns create කරන්න, gradient create කරගන්නත් පුළුවන්. මේ ගොඩක් දේවල් මේ blend option එක use කරලා කරන්න පුළුවන්. තව ඔයාලට පුළුවන් මේ විදිහට මම pen tool එකෙන් ඇඳ එක විදිහට තව ටිකක් ලොකු කරලා ඊට පස්සේ object වලට ගිහිල්ලා blend කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා reverse spine කියලා. මේ reverse spine එක දුන්නාට පස්සේ මේ අපි මේ දාපු colors reverse වෙනවා. මේ විදිහට. මේ ඇඳ pattern එක 90ක් rotate වුණා වගේ දෙයක් තමයි මෙතන වෙන්නේ. yellow color එක මේ පැත්තේ තිබ්බේ. ඒක මේ පැත්තට ආවා. ඒ තියෙන විදිහටම මාරු වෙලා. තියෙන size වෙනස් වුණේ නැහැ. ඒ තියෙන විදිහට මාරු වෙලා ආවා. ඊට පස්සේ අපිට පුළුවන් ඕනනම් මේක අපි දැනට delete කරමු. ඊට පස්සේ ආයි ellipse එකට ගිහිල්ලාම ellipse දෙකක් මේ විදිහට ඇඳ ගන්නවා. ඇඳගෙන මම මේ ellipse එක gradient එකක් මම add කරගන්නවා. මෙතන ඩබල් කළා red color එකයි මේක අයින් කරලා මෙතෙන්ට දානවා yellow color එක. මේ විදිහේ gradient එකක් මම create කරනවා. ඊළඟටම ආයි මෙතන තියෙන ඇඳ ellipse එකටත් ඒ වගේම එකක් දානවා. එනවා තව color එකක් add කරගන්නවා. green color එක මේ විදිහට add කරලා ඊට පස්සේ මම මේ දෙකම select කරලා all control B press කරලා මේ විදිහට blend කරනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් මේක දැන් steps ගන්න අඩු වගේ හින්දා මේ විදිහට undo කරලා object blend option ගිහිල්ලා මෙතන steps ගන්න වැඩි කරන්න පුළුවන්. මම steps 30ක් කරනවා. step 30ක් කරලා okay කරනවා. ඊට පස්සේ all control B press කරලා මේ විදිහට හදා ගන්න. ඊට පස්සේ වඩ පුළුවන් මේ and ellipse දෙක වෙන වෙනම select කරගන්න. කලින් කිව්වා වගේම double click කරලා මේ ellipse එක අපිට select කරගන්න පුළුවන්. ඊට පස්සේ මට පුළුවන් මේ විදිහට rotate කරන්න. එතකොට මේකේ colors change වෙලා ලස්සන ලස්සන වෙන වෙන විදිහේ designs create වෙනවා. මේ විදිහට rotate කරලා ලස්සන ලස්සන විදිහේ designs ඔයාලා create කරගන්න පුළුවන්. හොඳයි අද අපේ වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නරක ඒ වගේම ගැටලු මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මතක තොරතුරු subscribe button එක click කරලා මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification ගන්න ගන්න. හැමෝටම සුබ දවසක්.